අරන් ඔයාගේ ලෝකේ පළවෙනි ID 10. ඔන්න අපි ඉස්සෙල්ලම යමු. ඇඩ් කරන තැනට පළවෙනි ID එක තමයි 1.06 1. නෑ තියෙන ID එක හෝල්ඩ් කියලා තමයි ඉන්නේ. එයා නම් ගොඩක් කට්ටිය දන්නවා. එයාගේ ලයික් තියෙනවා 9,200,000ක් තියෙනවා ලයික්. කලින් නම් වීඩියෝ තිබ්බා, දැන් තියෙන්නේ ගැරීනා එකේ බැච් එක. මෙයාගේ බූයා පාස් ටික ඔක්කොම දාලා තියෙනවා දැම්මට ලයිට් පාස් ඔක්කොම වගේ දාලා තියෙනවා. මෙතන එකක් මිස් වෙලා. සුපිරි ඇකවුන්ට් එකක් 8 years old account එක. කොහොමද ගැම්මනේ? Goodbye mate. අපි යන් දෙවෙනි ID එක බලන්න. දෙවෙනි ID එක තමයි 1.06 2. මේක ඉන්නේ කැටියොන් කියලා. ඒක බෑන් වෙලා තියෙන ඇකවුන්ට් බෑන් වෙලා නෑ. මෙයා ලොග් වෙන්නේ නැති නිසා මෙයා වෙලා තියෙන්නේ. මෙයා ලොග් වෙනවා නම් හදාගන්න පුළුවන්. අපි යන් තුන්වෙනි එක බලන්න. ඒකේ 1.06 3. කාකේ කියලා තමයි ඉන්නේ. ප්‍රයිම් එක ලයික් තියෙනවා 202,000ක්. ඔය විදිහට තමයි ඇකවුන්ට් එක තියෙන්නේ. ප්‍රයිම් එකේ ඇකවුන්ට් එක ටොප් අප් කරලා තියෙනවා. අපි යන් ඊළඟ ID එක බලන්න. ඊළඟ ID එක තමයි 1.06 4. තියෙන්නේ මෙන්න මේක පව් 5 years පව් 5 days ago. ඒකත් මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. 8 years old එකත් ගැරීනා එකේ ඇකවුන්ට් එක. කොහොමද ඉතින්නේ? හතරවෙනියට ලෝකෙම හතරවෙනියට ගේම් එක දාගත්ත එක්කෙනා. ප්‍රයිම් නම් 1 හීරෝයික් 15ක් තියෙනවා. මාස්ටර් නෑ එක්කවත්. සුපිරි ඇකවුන්ට් එකක් කොහොම හරි. ලෙවල් 81 ගැම්මට. අපි ඊළඟ ID එක බලන්න යන්. ඊළඟ ID එක තමයි 1.06 5. මෙන්න මේ විදිහට තමයි ඒක තියෙන්නේ. ලෙවල් එකේ ඒක අපිට බලන්න බෑ. ඒක වෙන සර්වර් එක ඇකවුන්ට් එකක් අපිට බලන්න බෑ. අපි යන් ඊළඟ එක බලන්න. මේකේ තියෙනවා 95,907ක් තියෙනවා ලයික්. අපි යන් ඊළඟ ID එක බලන්න. 1.06 6. එන්න තියෙනවා ඇකවුන්ට් එක ටෙස්ට් 001 කියලා තියෙන ඇකවුන්ට් එක ප්‍රයිම් 5. ඒකේ ලයිට් ටිකක් දාලා තියෙනවා. ඔය පාස් පූජා පාස් නම් එකයි එක දාලත් නෑ. ප්‍රයිම් 5 තියෙනවා 1,77,000ක් තියෙනවා ලයික්. මේ තියෙන්නේ ඇකවුන්ට් එක තමයි. ඔහොම තමයි ඇකවුන්ට් එක තියෙන්නේ. අපි යන් ඊළඟ එක බලන්න. ඒක 1.06 7. ඔහොම තමයි තියෙන්නේ. ඒක නම් චයිනා නමක්. ඉන්නේ මේ විදිහට ගිල්ඩ් එකක් තියෙනවා ගැම්මට. ඒක නම් ඔන්ලයින් එනවා. ලයික් කියන 1,73,000ක්. ප්‍රයිම් 1 එක හත්වෙනි ID එක. ඒක නම් ලොකුවට විශේෂත්වයක් කියලා බලන්න අපිට නෑ. මට කොහොමද ලෝකෙම්ම හත ලොකු විශේෂත්වයක් එතන තියෙනවා. අපි යන් ඊළඟ ID එක බලන්න. 1.06 8. මේ තියෙන්නේ ඔල් සාද මොකක්ද තියෙන්නේ? ඔල්සා 7700. මේ තියෙන්නේ ඒ ඇකවුන්ට් එක. ලෙවල් 39 ලයික් කියන 1,42,000ක්. ෆයර් පාසුත්. දාලා තියෙනවා එහෙම ටිකක්. ඒ හොඳයි ඉතින් එකවුන්ට් එක ලස්සනට තියෙනවා. ප්ලේ කරන්න නැද්ද කොහෙද බැරි වෙයිද දන්නේ නෑ ඉල්ල ගන්න නේ. කොහොම කිට් එකත් සුපිරි කිට් එකක් දාලා තියෙන ඩවුන්ලෝඩ් කරලා නෑ. අපි ඊළඟ ID එක බලන්න. අවසාන එක නෙමෙයි අවසාන එකට කලින් එක. 1.69 මෙන්න තියෙනවා ID එක. සයිගෝ කියලා එක්කෙනෙක් ඉන්නේ. අපිට ඒක පෙන්නන්නෙත් නෑ, ඒකත් වෙනත් සර්වර් ඇකවුන්ට් එකක්. ලෙවල් දෙකේ ලයික් 86546ක් තියෙනවා. ඔයාලත් මේ ID ටික ගහලා බලන්න. ඊළඟ එක තමයි 1.5 10 1.5 10. මෙන්න මේ විදිහට තමයි ඇකවුන්ට් එක තියෙන්නේ ලෙවල් 4. 34091ක් තියෙනවා ලයික්. ඒකත් වෙනත් සර්වර් ඇකවුන්ට් එකක්. අපිට බලන්න බෑ. ඔය විදිහට තමයි ඕකේ පළවෙනි ඇකවුන්ට් 10 තියෙන්නේ. සුපිරියක් තමයි. මේ ID ටික මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයාලත් ගහලා බලන්න. අදට වීඩියෝ එක ඉවරයි. මං හෙටත් තව වීඩියෝ එකක් අරන් එන්නම්. එතකන් යනවා. බයි බයි ඕල්.